Hi guys. අද අපි හදන්න යන්නේ වෙජිටේරියන් රයිස් එකක්. මේ රයිස් එක කීරි සම්බ නැතුව නාඩු වලින් වුණත් හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ ලේසිම ලේසි රයිස් එක හදාගන්නේ කියලා. ඔයාලට මේක ගෑස් ලිපේ නැතුව රයිස් කුකර් එකේ වුණත් හදාගන්න පුළුවන්. ඉස්සෙල්ලාම තෙල් මේස හැඩි දෙකක් දාගන්න. ඊට පස්සේ ඔයාලා හීනියට කපාගත්තු සුදු ලූණු ටික ඒකට දාගන්න. මේක ගාලික් රයිස් එකක් හින්දා ඔයාලට කැමති ප්‍රමාණයක් සුදු ලූණු දාගන්න පුළුවන්. ඔයාලා දාගත්ත සුදු ලූණු ටික රන්වන් පාට වෙනකන් හොඳින් තෙම්පරාදු කරගන්න. ඊට පස්සේ ලූණු බෑයක ලූණු දාලා හොඳින් කලවම් කරගන්න. මං මේකට අමු මිරිස් කලලක් දාගන්නවා. ඔයාලට අමු මිරිස් නැතුව වුණත් හදාගන්න පුළුවන්. මං මේකේ තෙම්පරාදුවට කතුරු මුරුංග කොළ කීපයක් දාගන්නවා. ඔයාලට කැමති නම් විතරක් කතුරු මුරුංග කොළ දාගන්න. ඊට පස්සේ මං මේකට රයිස් එක දාගන්නවා. මං මේ රයිස් එක හදාගන්නේ නාඩු හාල් බත් වලින්. ඊට පස්සේ අපි හදාගත්තු සුදු ලූණු මිශ්‍රණයට බත් ටික හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ රස අනුව ලුණු දාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඉතාම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හරිම ඉක්මනින් පහසුවෙන් අපි හදාගත්තු රයිස් එක. ඔයාලත් හදලා බලන්නකෝ. ගිහින් එන්න. මේ වීඩියෝ එක හොඳයි නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න..